සුබ උදෑසනක්. අද චුට්ටක් වෙනස් දෙයක් දේශීය ආහාරයක් අපි කරන්නේ කෙසෙල් මුව වලින්. මොකද කෙසෙල් මුව ගත්තොත් ඔබ දන්නවා ගොඩාක් කෑම ಜಾති හදන්න පුළුවන්. සීනි සම්බල් හදන්න පුළුවන්, තෙල් දාන බැදුම්, අච්චාරු, සම්බෝල, මැල්ලුම්. හැබැයි ඒ ඔක්කොටම වඩා වෙනස් දෙයක් හදන්න යන්නේ. කෙසෙල් මුව ප්‍රිටර්ස්. මේක පුංචි ළමයි වුණත් කන්නේ. දැන් සමහර වෙලාවට කෙසෙල් මුව කියන්නේ ගොඩාක් යකට තියෙන ආහාරයක් නේ. හැබැයි පොඩි ළමයි කන්න ටිකක් අකමැති. ඉතින් අපි බලමු කොහොමද මේක හදලා ඒගොල්ලෝ කොහොමද මේක රස විඳින්නේ කියලා. පොඩිත් ඉන්නවනම් හදලා දෙන්න ගෙදර. මේක ඇත්තටම හරිම රසවත්. මේකෙදි අපිට අවශ්‍ය වෙනවා කෙසෙල් මුවක්. දැන් ඔබට පේනවා මම මේක මේ සුදු පාට හරිය පේනකම්ම ඒ කියන්නේ අපි ලපටි කොටස විතරයි ගන්නෙ. මෝරපුවා ගන්නෙ නැහැ. ඒ වගේම තමයි මේක පොඩ්ඩක් කාලා බලනකොට තිත්ත නැත්තම් මේක මෙහෙමම කපලා ගන්න පුළුවන්. එතකොට ඒ පෝෂ්‍ය ගුණය හගට යන්නෙත් නැහැ. හැබැයි ඉඳලා හිටලා තිත්ත කෙසෙල් මුව හම්බ වෙනවනේ. එතකොට නම් ඒක ලුණු වතුර දාලා මිරිකලා ගන්න ඕනේ. ඒත් එක්කම අපිට ඕන වෙනවා මිරිස් කුඩු ටිකක්. කෑලි මිරිස් ටිකක්. මොකද අපේ රසට පුරුදු ගම් මිරිස් වලට වඩා කෑලි මිරිස්. ඊළඟට රස අණුව ලුණු. ඒ වගේම මෙතන තියෙනවා කරපිංච තියනවා ලියාගෙන. අමු මිරිස් තියෙනවා, කොච්චි පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම ලියාගත්ත ලොකු ලුණු ගෙඩියක් තියෙනවා. බිත්තරයක් තියෙනවා. පාන් පිටි මේස හැඳි 4ක් විතර තියෙනවා. ඉතින් දැන් අතන පොඩි ප්‍රශ්නකුත් තියෙනවානේ උතන. දැන් බිත්තර හැමෝම කන්නේ නැහැනේ. දැන් මේක වෙජිටේරියන් කෙනෙකුට හරි වේගාන් කෙනෙකුට හරි මේ ආහාරය අපි දෙනවා නම් අපිට පුළුවන් මේකට මේ බිත්තරේ අයින් කරලා පිටි විතරක් දාලා මේක හදන්න. ඒ කොහොම හැදුවත් මේක හරිම රසවත් කෑමක්. ඉතින් බිත්තර දාන කෙනෙක් දැන් කනවා නම් කූනිස් වගේ දේකුත් එකතු කරන්න පුළුවන් වුණා නම් මේකට නැත්තම් කුඩාවට කපපු පොඩි ඉස්ස වගේ දේකුත් එකතු කරන්න පුළුවන්. කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේක එතකොට සැර වැඩිද කියලා. එහෙම ප්‍රශ්නත් අහනවානේ. ඉතින් කෙසෙල් මුව ටිකක් හීටි කියලා කියන සැරයි. මොකද ඒකේ තියෙන පෝෂණ ගුණය වැඩි නිසා තමයි එහෙම කියන්නේ. ඉතින් එතකොට අපිට කොළ පාට එළවලුවක් සලාදයක් කෑවම අපිට මේක සමනය කරගන්නත් පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. දැන් මම කෙසෙල් මුව පෙන්නවනේ කොහොමද ගන්නෙ කියලා. මේක මේ ඒ කියන්නේ සුදු පාට හරිය ඕනේ අපිට. ඊළඟට අපි මේක චූටියට කපා ගන්න ඕනේ. ඒ කියන්නේ හරියට කිව්වොත් අපි මැල්ලුමකට කපනවා වගේ කපා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අපි බලමු කොහොමද මේක කපන්නේ කියලා. එතකොට අපිට මෙන්න මේ විදිහට දැන් අපි කෙසෙල් මුව කපාගෙන ඉවරයි. මේක හරි ලේසි හදන්න. මෙතන මං කිව්වා ලියාගත්ත ලුණු තියෙනවා, අමු මිරිස් තියෙනවා, ඕනේ නම් කොච්චි, නයි මිරිස් වගේ එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. කරපිංච තියෙනවා. අපි මේ ටිකත් මේකට එකතු කරනවා. ඒ අතරේ මම ඉක්මනින් අදා ගන්න නිසා ලිප රත් වෙන්න තියන්නම්. ඒ වගේම තමයි මේ බිත්තරෙත් එකතු කරනවා මේකට. ලුණු, රස අණුව ලුණු එකතු කර ගන්න ඕනේ. ඊළඟට මම කෝ කෑලි මිරිස් ටිකක් දාන්න. මොකද කෑලි මිරිස් අපේ රසට ගොඩක් ගැලපෙන නිසා කෑලි මිරිස්. දැන් මේක හොඳට කලවම් කරන්න ඕනේ. ඒත් එක්කම මේකට වතුර ටිකක් එකතු කරන්න ඕනේ. පාන් පිටි මංකෝ මේක වේගාන් හරි වෙජිටේරියන් කෙනෙකුට හරි නම් මේකට අපිට පුළුවන් බිත්තරයක් එකතු කරන්න නැතුව පාන් පිටි විතරක් දාලා මේක හදන්න. මොකද මම දන්නවා මේක ගොඩක් අය දන්නේ නැහැ හදන්න. ඇත්තට මේක රසවත් කෑමක්. දැන් මේ මිශ්‍රණේ පොඩ්ඩක් එකට ඇලෙන ගතියක් තියෙන්න ඕනේ. එහෙම ඇලෙන්නේ නැත්නම් අපි තව පාන් පිටි ටිකක් මේකට එකතු කරන්න ඕනේ. දැන් අපේ තෙල් එක රත් වෙලා දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේකට කහ ටිකක් දැම්මේ නැත්තේ ඇයි කියලා. ඕනේ නම් හදාගන්න පුළුවන්. මේක හැන්දෙම මෙන්න මේ වගේ රවුම් කරලා මෙන්න මේ මිශ්‍රණය මෙන්න මේ ආකාරයට තියෙන්න ඕනේ. ඊපස්සේ මෙන්න මේ විදිහට අපි තෙල් එකට දාන්න ඕනේ. ගින්දර පාලනය කරගන්න ඕනේ. මොකද ගින්දර එකපාර ගොඩක් වැඩි වුණොත් මේක
පිටින් බැදිලා වගේ තිබුණාට ඇත්තටම ඇතුළ බැදෙන්නේ නැතුව අමුවට තියෙනවා. ඒක නිසා අපි හැම වෙලාවෙම මේ බදින කෑමවලදී ගින්දර පාලනය කරගන්න එක හරිම වැදගත්. අනික තමයි ගොඩක් අයට හරි පුරුද්දක් තියෙනවා මොනවා හරි දැන් කට්ලට් එකක් හරි මොනවා හරි බදිනකොට බදින්න ගත්ත වෙලේ ඉඳලම මෙහෙම හැන්දෙන් කූරු ගන්නවා. එහෙම කරන්න එපා. මොනවා හරි බදිනකොට ඒක එක පැත්තක් බැදුනට පස්සේ තමයි අපි අනිත් පැත්ත හරවන්න ඕනේ. මෙහෙම හැන්දෙන් හැම වෙලේම ඒකටත් වදයක් වගේ. එතකොට ඒක එහෙම නිදහසේ ඒක බැදෙන්න දෙන්න. මේකත් ලස්සන රන්වන් පාටට ගන්න ඕනේ. සමහර අය ආසයිනේ නයිමිරිස් රහට. එතකොට නයිමිරිස් වගේ එකක් මේකට එකතු කරලා ඒ රස ගන්නත් පුළුවන්. එතකොට ඒක වෙනස්ම රසයක් එන්නේ. උඹලකඩ වගේ දෙයක් නම් මේකට ගැලපෙන්නේ දානවා නම් කූනිස්සෝ තමයි හරියන්නේ. අනික තමයි ඕගොල්ලෝ මොනවා හරි බදිනකොට හැම වෙලේම මතක තියාගන්න ඒකේ හොඳට තෙල් බේරෙන්න ඕනේ. එක්කෝ කොටන් රෙදි කෑල්ලකට රෙද්දක් උඩට සර්වියට් එකක් උඩට එහෙම නැත්නම් ටිෂු පේපර්ස් උඩට වගේ දැම්මොත් මේකේ තෙල් ටික හොඳට උරා ගන්නවා. එතකොට මේකේ තෙල් රැඳෙන්නේ නැහැ. මොකද අපි තෙලේ කෑම බැද්දට අපි කවුරුත් වැඩිය තෙල් කෑම කන්න කැමති නෑනේ ඇත්තටම. අපේ සෞඛ්‍ය ගැන හිතනවා නම් තෙල් ඉතින් එච්චරම හොඳ නෑනේ. ඉතින් එතකොට අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ මේකේ තියෙන මේ වැඩිපුර තෙල් ටික අයින් කරගන්න. දැන් නම් මේකේ පාට හරි පාට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට මේක ගන්න පුළුවන්. මේක තමයි ඒකේ තියෙන්න ඕනේ කලර් එක. හොඳට තෙල් බේරලා ගන්නකොට සාමාන්‍යයෙන් ග්‍රෑම් 400ක 500ක කෙසෙල් මුව එකකින් අපිට 20ක් විතර හදා ගන්නත් පුළුවන්. ඒ තමයි අපි හදාගත්ත කෙසෙල් මුව ප්‍රිටර්ස්. මම කලිනුත් කිව්වා මේක අපිට ආහාරයක් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ කට ගැස්මක් විදිහට අපේ ප්‍රධාන ආහාර වෙන බත් එක්ක කන්නත් පුළුවන්. හවසකට වගේ කන්නත් ඇත්තටම අපි වඩේ එහෙම කනවනේ තේත් එක්ක හවසට ඒ වගේ දෙයකටත් මේක හොඳයි. ඇත්තටම හරිම රසවත්. ඉතින් හදලා බලන්නකෝ.